Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මෂ්රූම් සෝස් හදන්න. ඉතින් මේ මෂ්රූම් සෝස් එක මේ රටේ ගොඩාක් ජනප්‍රිය සෝස් වර්ගයක්. මේක අපිට fish and chips එකලා, ඒ වගේම vegetables වර්ග, meat වර්ග මේ වගේ දේවල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේක හරිම පහසුවෙන් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදා ගන්න පුළුවන්. ඉතින් මේ මෂ්රූම් සෝස් එක එකපාරක් ඔයාලා try කරලා බලුවොත් අනිවාර්යෙන් නිතරම මේක හදලා කනවා. ඒ තරම්ම රසවත්. ඒ වගේම හරිම පහසුවෙන් හදා ගන්නත් පුළුවන්. ඒ නිසා අපි දැන් බලමු මේ පහසු රසවත් සෝස් එක කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් නොකර නරඹන්න කැමති නම් මගේ Waruni's Kitchen YouTube channel එකට subscribe වෙන්න. ඒ වගේම මේ ළඟින්ම තියෙන පුංචි bell icon එක ඒකත් click කරන්න. මෂ්රූම් සෝස් එක හදාගන්න මම මෙතන බටර් ග්‍රෑම් 15ක් සහ ඔලිව් ඔයිල් තේ එකක් අරගෙන තියෙනවා. ඔලිව් තෙල් වෙනුවට වඩා පොල් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ මේ වගේ pan එකක් ලිපෙන් තියලා බටර් ටික සහ ඔලිව් ඔයිල් ටික එකතු කරනවා එකට. දැන් බටර් ටික දියවිලා ඔලිව් ඔයිල් සහ බටර් ටික හොඳින් රත් වෙනකන් ලිපේ තියාගෙන ඉන්න ඕනේ. ඊළඟට මෙතන තියෙනවා සුදු ලුණු ටිකක්, ලුණු ටිකක් සහ පාස්ලි කොළ ටිකක්. ඊළඟට මම මුලින්ම සුදු ලුණු ටික මේ විදිහට තෙල් එකට දානවා. තෙල් එක දැන් හොඳින් රත් වෙලා තියෙන්නේ. සප්‍රාද විදිහට වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලියහා තියෙන info box එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. දැන් සුදු ලුණු ටික මේ විදිහට ටික වෙලාවක් බැට ගන්න. සුදු ලුණු යාන්තමින් බැදිගෙන නැද්දී ලියාගත්ත ලුණු ටික එකට එකතු කරනවා. දැන් මේ දෙකම හොඳින් බැදෙන්න ඉඩ හරින්න ඕනේ මේ විදිහට. මේ ටික දුඹුරු පාට වෙනකම් බැදෙන්න දෙන්න එපා. ඊළඟට මම හීනේ ලියාගත්ත පාස්ලි කොළ මේකට එකතු කරනවා. එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා මේ විදිහට. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා හිඳිරි කපාගත්ත බටන් මෂ්රූම් ග්‍රෑම් 300ක්. මම දැන් කරන්නේ ටෙම්පරාදෝට මේක එකතු කරනවා. ඉතින් ගොඩක් වෙලාවට මේ සෝස් එකට පාවිච්චි කරන්නේ මේ වගේ බටන් මෂ්රූම්. දැන් මම මෂ්රූම් ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණය තියාගෙන මෂ්රූම් ටික හොඳ සොෆ්ට් ගතියට එනකන් උයා ගන්න ඕනේ. නිතරම මේක මේ විදිහට හැඳි ගන්න. මේ විදිහට වලට පේන නැති මෂ්රූම් වල පාට වෙනස් වෙලා ඒකේ වතුර දැන් එළියට ඇවිල්ලා තියෙනවා කියලා මේ විදිහට තව ගොඩක් වෙලා උයා ගන්න ඕනේ. සාමාන්‍ය විනාඩි 15ක් විතර උයා ගන්න. ඒ අතරේ මම මේකට ලුණු තේ හැඳි එකක් සහ ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරනවා. එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. මේ දේවල් වගේ රසය අනුව අඩු වැඩි කරගන්නේ ගොඩාක් සැර කරගන්න එපා. මේ වෙද්දි මෂ්රූම් වල තිබ්බ වතුර වලින්ම මෂ්රූම් ටික හොඳින් ඉදිලා ඒ වගේම වතුර තව ටිකක් තියෙනවා. ඒ අතර මම මේකට white wine මේ හැඳි එකක් එකතු කරනවා. ඉතින් නැතිනම් කමක් නැහැ, තියෙනවා නම් ගොඩක් රසයි එකතු කරොත්. වයින් එකතු කරලා වයින් වලින් මේක හොඳින් එදෙන්න ඉඩ අරින්න ඕනේ. ඔන්න මේ වෙද්දි මගේ මෂ්රූම් ටික හොඳ මෘදු ගතියට තැම්බිලා තියෙන්නේ. දැන් මම මෙතන අරගෙන තියෙනවා thick cream මිලිලීටර් 400ක්. ඒක දැන් මෂ්රූම් එකට මේ විදිහට එකතු කරනවා. ඉතින් ඔයාලට මෙතනදී ඕනනම් fresh milk මිලිලීටර් 200ක් සහ thick cream මිලිලීටර් 200ක් විදිහට එකතු කරන්න පුළුවන්. දැන් thick cream ටික මෂ්රූම් එකට මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. ඉතින් ලංකාවේ කෙනෙක්ට thick cream වෙනුවට whipping cream පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ මේ සෝස් එකේ ප්‍රමාණය භාගයක් වගේ වෙනකන් අඩු ගින්දරේ අපි මේක උයා ගන්න ඕනේ. ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් තියාගන්න. අපේ සෝස් එකේ හොඳ ක්‍රීමි තික් ගතියක් එනකම් මේ විදිහට හැඳි ගාමින් උයා ගන්න ඕනේ. නිතරම හැඳි ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මේ මට්ටමට මගේ සෝස් එක හැදුනට පස්සේ ඔයාලට පේන්නේ නැති සෝස් එකේ පාටත් ගොඩක් වෙනස් වෙලා තියෙනවා. ඒ වගේම මේකේ හොඳ ක්‍රීමි ගතියක් දැන් ඇවිත් තියෙනවා. මේක තමයි මෂ්රූම් සෝස් එකේ නියම පාට සහ නියම තික් ගතිය. දැන් මම මේක ලිපෙන් ඉවත් කරගන්නවා. මේක මීටත් වඩා තික් වෙන්න තියන්න එපා. මොකද ලිපෙන් ඉවත් කරාට පස්සෙත් මේක තික් වෙනවා තව ටිකක්. ඉතින් මෙතන මම ඒ විදිහට හදාගත්ත රසවත් මෂ්රූම් සෝස් එක සාමාන්‍යයෙන් මම මේක ෆ්‍රිජ් එකේ තියාගෙන දවස් 3-4ක් පාවිච්චි කරනවා. ඉතින් මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා වගේ මේක fish and chips එකලා, ඒ වගේම meat වර්ග එකලා, ඒ වගේම boil හෝ salad vegetables එකලා මේ ඕනම දෙයක් එක්ක අපිට සර්ව් කරන්න පුළුවන්. ඔයගොල්ලොත් අනිවාර්යෙන් මේ රසවත් පහසු සෝස් එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.